හැම ඕඩර් එකකින්ම 120ක් ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් ආයුබෝවන් මිස්ටර් කොත් එකේ ඔන්න අලුත් වැඩක් වෙන්න හදන්නේ. එන්න ඇතුළට. වැඩේ ලෑස්ති වීගෙන යනවා. ඔන්න ඔයගොල්ලන්ට ළඟදීම මිස්ටර් කොත්තු එකෙන් ෆ්‍රී ඩෙලිවරිස් ගන්න පුළුවන්. ඔන්න ඩෙලිවරි ෆ්‍රී. පළවෙනි වතාවට මිස්ටර් කොත්තු වල ඩෙලිවරි සර්විස් එක ආරම්භ කරන්න හදන්නේ. ඔන්න ඩෙලිවරි ෆ්‍රී සයිට් එකකින් ඔයගොල්ලෝ කෑම ගෙන්නන්න පුළුවන්. මේක නෙවෙයි. ඔයගොල්ලන්ට පුළුවන් රුපියල් 1200ක් කරන රෝස්ට් චිකන් කොත්තුව රුපියල් 1200ටම ඔයගොල්ලන් ගෙදරටම ගෙන්න ගන්න. අපි ඩෙලිවරි එක ස්ටාර්ට් කරනවා මේ සිකුරාදා. අද කවද්ද? මං ඩේට් එක? අද 21. අද දවස බදාදා. බදාදා. එහෙනම් තව දවස් දෙකයි තියෙන්නේ. ඔන්න ෆ්‍රී ඩෙලිවරි වලට ලෑස්ති වෙන්න. ඔන්න අපේ බොක්ස් එක ලෑස්ති වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බඩගිනි නම් ටක් ගාලා කෝල් කරන්න ඕනේ මොකද්ද නම්බරේ? 011 4 222 03. වැඩි විස්තර සඳහා අපේ හොට්ලයින් එකට කතා කරන්න. ළඟදීම ඔයගොල්ලන්ට පුළුවන් ඩෙලිවරි සර්විස් එකත් එක්ක එකතු වෙන්න. ඔන්න තව ජොබ් 50ක් හම්බ වෙනවා. ඔන්න ඩෙලිවරි රයිඩර්ස්ලා 50ක් අපි බඳව ගන්නවා. ඔයාට ලයිසන් එකක් තියෙනවද? බයිසිකලයක් තියෙනවද? එන්න අපිත් එක්ක රෙජිස්ටර් කරගන්න. හැම ඕඩර් එකකින්ම 120ක් ඔයගොල්ලන්ට දෙනවා. අපෙන් ගන්න හැම ඕඩර් එකක්ම අපි කියමු මිනිස්සු කොත්තු පහක් ගත්තා කියලා රුපියල් 5000ක ඩෙලිවරි ඕඩර් එකක් කියන්නේ. ඔයාට එක රයිඩ් එකකින් රුපියල් 2000ක් හම්බ වෙනවා. ඔන්න ඩෙලිවරි රයිඩර්ස්ලාට හොඳ අවස්ථාවක් තියෙනවා. හොඳ ඔපචුනිටි එකක් තියෙනවා. මිස්ටර් කොත්තුත් එක්ක එකතු වෙලා ඔයගොල්ලන්ගේ ජීවිතේ සාර්ථක කරගන්න. ඔන්න නැවතත් ඔයගොල්ලන්ට ත්‍රී වීල් එකක් වෙන්න පුළුවන්, බයිසිකලයක් වෙන්න පුළුවන්. දැන්මම අපේ හොට්ලයින් එකත් එක්ක කතා කරලා රෙජිස්ටර් වෙන්න පටන් ගන්න. අපේ ඔෆිස් එකේ නම්බරේ මොකක්ද කියලා අර කිය. HR එකේ නම්බරේ හොට්ලයින් එක බිසි වෙන්න පුළුවන් අද දවසේ කෝල්ස් ගොඩක් එන නිසා ඔය දැන් මේ වීඩියෝ එකත් එක්ක ගොඩක් කට්ටිය ඔබට බිසි වෙන්න පුළුවන්. 076 745යි 64යි 54. ආපහු කියන්නේ 076 745 64යි 54. ඔන්න ඔය නම්බරයට කතා කරලා දැන්ම ඔයගොල්ලෝ ඩෙලිවරි රයිඩර් කෙනෙක් විදියට රෙජිස්ටර් වෙන්න මිස්ටර් කොත්තුත් එක්ක. ඔයගොල්ලන්ට අපි 120ක් රයිඩර් කෙනෙක්ට කමිෂන් එකක් දෙනවා අපේ ගෙනියන සෑම ඕඩර් එකකටම. හැම ඩෙලිවරි ඕඩර් එකකටම 120ක කමිෂන් එකක් දෙනවා අපි රයිඩර්ස්ලාට. රුපියල් 10000ක කොත්තු ඔයගොල්ලෝ දවසකට අරන් ගියොත් ඔයගොල්ලන්ට කෙලින්ම රුපියල් 2000ක් හම්බ වෙනවා. ඔන්න හොඳ ඔපචුනිටි එකක් අවස්ථාවක් මග හරවා ගන්න එපා. ඒ වගේම අපෙන් ඕඩර් කරන හැම එක්කෙනාටම ඩෙලිවරි එක ෆ්‍රී. මිස්ටර් කොත්තු එකකින් ඔයගොල්ලෝ කෑම ඕඩර් කරොත් අපේ අවුට්ලට් එකකින් ගන්න ප්‍රයිස් එකටම ඔයගොල්ලෝ ඩෙලිවරි එක ගෙන්න ගන්න පුළුවන්. මේ සිකුරාදා ඉඳලා මිස්ටර් කොත්තු ලගේ ඩෙලිවරි එක පටන් ගන්නවා. අන්න ඒ සුභාරංචිය කියන්න තමයි මං ආවේ. රැඳිලා ඉන්න රසම රස කොත්තුවක් ගෙදරටම ගෙන්න ගන්න. දැන්මම රෙජිස්ටර් වෙන්න ගන්න රයිඩර්ස්ලා. හැම ජයග්‍රාහී ගමනාන්තයකම ආරම්භය තිබුණේ නොනවත්වා සිහින දැකීම. මතක තියාගන්න. දියුණුවේ හිමි පෙත්තට ගිය හැම මිනිහම ආරම්භයේ හීන දැක්කා. ඒකෙන් තමයි එනර්ජි එක එන්නේ. ජීවිතෙත් එක්තරා ෆිල්ම් එකක් වගේ. ආරම්භයක් තියෙනවා, ගලාගෙන යනවා, අවසාන වෙනවා. ඒ අවසානයේදී හොඳ ෆිල්ම් එකට ඔඩියන්ස් එකෙන් සද්දෙට අත්පුඩියක් වදින්න ඕන. ඒ වගේ තමයි අපේ ජීවිත කතාවෙත් අපේ ජයග්‍රහණය කියන පරිච්ඡේද ඉවර වෙද්දී.